ලස්සන දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මං ගොඩක් අයට පොරොන්දු වුණා සඳුදා ටොප් කට් එකක් දෙන්නම් කියලා. ඉතින් ඒ කිව්ව විදිහටම මම ටිකක් කැපුවා. ඉතින් මුල් හොඳට තියෙන ඒවායින් බලලා තමයි ඉතින් කට් කරේ. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් ඒ ටික. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අද උදේ වරුවේ, ඒ කියන්නේ 12ට කලින් මට කතා කළොත් මට මේ ප්ලාන්ට්ස් දෙන්න පුළුවන් ඔයාලට. මේ විදිහට බ්ලැක් කාඩිනල් ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. මල් නම් කොච්චරක් තියෙනවද මන් දන්නේ නෑ. මං ගැන්නේ නැහැ. ඔයාලට පේනවා මල් ගොඩාක් තියෙනවා. මුල් මේ විදිහට හොඳට මුල් තියෙනවා. ඉතින් ඔයා බලලා ඔයාට හදාගන්න සෑහීමකට පත් වෙනවා නම් විතරක් මට කතා කරන්න. ඔයාට මේ මුල් ටික දිහා බලලා ඔයාට හිතෙනවා නම් මට මේක හදාගන්න පුළුවන් කියලා, ඉතින් විශ්වාසයි ඔයාට එතකොට. මේ විදිහට තමයි බ්ලැක් කාඩිනල් ගස් තුනක් තියෙන්නේ. ඉතින් මේ තුන රුපියල් 3000කට ඔයාට ගන්න පුළුවන්. මෙයා ටිකක් ලොකු චොකෝ ජයන්ට් කෙනෙක්. ඉතින් මල් වලින් ඔයාට පේනවා එයාව මුල් ටික මේ විදිහට. ඉතින් මේ මල් තුනක් එක්ක ඉන්න ලස්සන චොකෝ ජයන්ට්වත් ඔයාට 1200කට ගන්න පුළුවන්. ඉතින් බලලා මුල් ටික දිහා හොඳට බලලා මං දිලීර නාශක ඔක්කොගෙම ගාලයි තියෙන්නේ. ඉතින් ඔයාට හදාගන්න පුළුවන් කියලා විශ්වාස නම් කතා කරන්න. මේ විදිහට ලස්සන රිජෝ කෙනෙක් ඉන්නවා. එයාගේ මුල් මේ විදිහට. ඉතින් ඔයාට හදාගන්න පුළුවන් නම් මං හිතන්නේ ඔයාට ලාභයි. හදාගන්න පුළුවන් කෙනෙක් කතා කරන්න. මෙයත් ඔයාට 1700කට දෙන්න පුළුවන්. මෙයත් වටින යාළුවෙක්. මේ ඌතා. මේ මල නම් පර වෙන්න ගිය මලක් මේක. මේක අලුත් මල. ඉතින් මේ ඌතා මේ විදියට තමයි තියෙන්නේ. ඒකේ එක මුලයි තියෙන්නේ. ඉතින් ඔයාට හදාගන්න පුළුවන් නම් ගන්න පුළුවන්. ඉතින් එයා 1500කට ඔයාට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලිවියම් රෙඩ් ටිකක්. මෙතන ලිවියම් රෙඩ් ගස් තුනක් තියෙනවා මේ විදිහට. ඉතින් මුල් තියෙන්නේ මේ විදිහට. ඉතින් බලලා ඔයාට හදාගන්න පුළුවන් නම් කතා කරන්න. මුල් ටික හොඳට බලන්න මේ විදිහට තියෙන්නේ. මල් නම් ඉතින් බොකේ එකක් වගේ ගොඩක් තියෙනවා. ඉතින් මෙහෙම තමයි ලිවියම් රෙඩ්. එයත් 1200 ගානේ එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මල් බොකේ එක. පුදුම ලස්සනක්, පුදුම සතුටක් ඒක දකිනකොට. ඉතින් ඔයාලටත් එහෙම ඇති කියලා මං හිතනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට 12ට කලින් කතා කළොත් අදම කුරියර් දාන්න පුළුවන්. ඉතින් සතුටින් ඉන්න මං ගිහිල්ලා එන්නම්.